පාසල් යන සහ විශ්වවිද්‍යාල යන ළමයින් වෙනුවෙන් මං අද අරන් ආවා බජට් ෆ්‍රෙන්ඩ්ලි ටැබ් එකක්. ඒ තමයි Umidigi G9 tablet. මේකේ ඩිස්ප්ලේ එක 11 inches සහ IPS LCD display එකක් තමයි ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. RAM එක 4GB ඔයාලට ගන්න පුළුවන්. ඒත් එක්කම ස්ටෝරේජ් එක 256 GB. ඒ කියන්නේ ඔයාලගේ ෆොටෝස්, වීඩියෝස් වගේ දේවල් ඔයාලට මේකේ ස්ටෝර් කරගන්න හරිම ලේසි. මේකේ බැටරි ලයිෆ් එක 7200 මිලි ඇම්පියර්. මේකේ ඔපරේටිං සිස්ටම් එක Android 14 සහ මේකේ ඩුවල් නැනෝ සිම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. 6 වසර සිට 11 වසර දක්වා සියලුම පාඩම් මාලා ඇතුළත් සොෆ්ට්වෙයාර් එකක් ඔයාලට මේකේ ෆ්‍රී ලබා ගන්න පුළුවන්. මේක මිලදී ගන්න හැමෝටම කීබෝඩ් එකක් අපි ෆ්‍රී ලබා දෙනවා. ඒත් එක්කම මේ බොක්ස් එකේ එනවා පෙන් එකක්, SIM removal tool එක, C to C cable එක සහ 18 watt adapter එකක්. මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට Umidigi G9 tablet එක පර්චේස් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ලිබර්ටි ප්ලාසා එකේ තියෙන අපේ ෂෝරූම් එකට ඇවිල්ලා ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න සහ මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.